සුබ දවසක් හැමෝටම. අද අපි කරන්න යන්නේ අලුත් වැඩක් මේ මොනවා ෆැෂන් එකේ. මේ ස්ක්‍රීන් ප්‍රින්ට් කරන බෝඩ් එකක් අපි මේක ගම් කරන්න යන්නේ. ගම් කරනකොට අපිට අවශ්‍ය වෙනවා මේ ගන්න තියෙනවා කඩේ ග්ලාස් ටේබල් ගම් එක. මේක පොඩ්ඩක් ලීක් වෙලා තියෙන මගේ අතින්. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් ග්ලාස් වලට විතරක් නෙමෙයි, මේ වගේ ස්ක්‍රීන් ප්‍රින්ට් බෝඩ් එකකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇවිල්ලා MDF board එකක් තමයි මේ පාට කරලා තියෙන්නේ. ලැකර් ගාලා අපි බලමු මේක ස්කූජි එකක් පාවිච්චි කරලා පුළුවන් මේක ගම් කරගන්න අපිට. බලමු අපි පියවර පියවර කොහොමද මේක කරගන්නේ කියලා. මේක ඇරිලා තියෙන පොඩ්ඩක් මං අද ලීක් වෙලා තියෙන්නේ. මේක කොහොමද වාතයට නිරාවරණය වෙච්ච ගමන් මේ ඇරෙනවා මේ ගම් එක. මේ විදියට ගම් එක එන්නේ. මේක ලේසි ලොකු වැඩක් නෑ. මෙහෙම අරගෙන ගම් එක මෙහෙම දාලා ස්කූජියෙන් අදින්න තියෙන්නේ තුනී වෙන්න. හැමතැනම ගෑවෙන විදිහට ඇදගෙන යන්න. රැලි හිටෙන්නේ නැති වෙන්න ගා ගන්න ඕනේ. මොකද මේක මේ රැලි හිට්ටොත් එහෙම අපි ස්ක්‍රීන් එක තවත් වෙන්න පුළුවන්, ස්ක්‍රීන් ප්‍රින්ට් එක. මේ කොහොමද තුනී ලේයර් එකක් වදින්නේ. බිමට වැටෙන්නේ නැති වෙන්න ලස්සනට. අපි ඉස්සරහට වැඩ ගොඩක් කරනවා නම් ෆැෂන් එකෙන් මේ සාරි විතරක් නෙමෙයි ඕනෑම දෙයක් ප්‍රින්ට් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. පොලිතින් ප්‍රින්ට් කරන්න පුළුවන්, සාරි ප්‍රින්ට් කරන්න පුළුවන්, සරන් මේ හැම දෙයක්ම. මේක අපිට මෙහෙම ගා ගන්නත් පුළුවන්, නැත්නම් අපිට මේ මෙෂ් එකට ස්ක්‍රීන් එකක් විදිහට හදාගෙන ඒකෙන් ගා ගන්නත් පුළුවන්. හරි, මේ විදිහට අපි මේ හැමතැනම සමතලා වෙන විදිහට ලස්සනට රැලි හිටින්නේ නැති වෙන්න ගාගමු. එහෙනම් සුබ දවසක්.